හැමදේම අලුත් වෙලා හැමදේම වෙනස් වෙලා. මදසරු නිසරු දරුපල ප්‍රමාද මව්පියන් විතරක් නෙවෙයි කිරිසේනය පතන සියලු දෙනාට විශ් ෆර්ටිලිටි හොස්පිටල් ඩොක්ටර් හෙලරුවන් YouTube channel එක ජීවිතයට ලං කරගන්න. සුබ දවසක් හැමෝටම. අද දවස ලස්සන කරගන්න සුන්දර කරගන්න ඔන්න ප්‍රශ්න ගොඩකට උත්තරත් අරගෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. විශ් ෆර්ටිලිටි හොස්පිටල් ඩොක්ටර් හෙලරුවන් YouTube channel එකත් එක්ක තමයි ඔබ මේකට වෙලා තියෙන්නේ. ඒ වගේම අපේ YouTube channel එකට WhatsApp, Instagram මේවට නිතර දෙවේලේ ආදරණීය අම්මලා තාත්තලා ආදරණීය ප්‍රශ්න ගොඩක් යොමු කරනවා. හැබැයි ඉතින් මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න නම් අපේ මහාචාර්යතුමා තරම් ලෝකෙ වෙන කවුරුවත් නැතුව ඇති. ඒක නිසාම අපි අපේ මහාචාර්යතුමාට ආරාධනා කරා අදත් මේ ප්‍රශ්න කීපයකට උත්තර දෙන්න. ඔබ දන්නවා කවුද මේ කියලා? මහාචාර්ය හෙලරුවන් පසන් කුමාර අපේ ආදරණීය වෛද්‍යතුමා ඉන්නවා මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. වෛද්‍යතුමනි මුලින්ම ප්‍රශ්නයක් තියෙනවා මට ඔබතුමාගෙන් අහන්න. වෛද්‍යතුමනි මට පළවෙනිම ඔබතුමාට යොමු කරන්න තියෙන ප්‍රශ්නේ තමයි IVF වලින් අම්මා කෙනෙක් දරුවෙක් හදන්න ලෑස්ති වෙලා ඉන්නවා නම් ඒ අම්මා කොච්චර කාලෙකින් ඉඳන් දෙකට ලෑස්ති වෙන්න ඕනේ? ඔව්. අපි මෙහෙම පටන් ගමු. අපි IVF නෙමෙයි අම්මා කෙනෙක් දරුවෙක් ලබන්න අපි දරුවෙක් හදන්න ඕන. අපි IVF කියලා පස්සේ උතෙන්ට දාමු. අම්මා කෙනෙක් කියන තැන ගෑන් ළමෙක් කාන්තාව. දරුවෙක් හදන්න ලෑස්ති වෙන්න ඕනේ ඉපදිච්ච වෙලාවේ ඉඳලා. මේ පස්සේ කාලේ නෙමෙයි. يعني ඉපදිච්ච වෙලාවේ ඉඳන් ඒකොල්ලෝ කරන වැරදි දේවල් වලින් එයාට දරුවෙක් හැදීම පරක්කු වෙන්න පුළුවන්. සහ දරුවෙක් හැදෙන කේදී රෝගාබාධ ඇති වෙන්න පුළුවන්. සහ හැදෙන දරුවට ප්‍රශ්න එන්න පුළුවන්. ඒක නිසා IVF එකට නෙමෙයි දුවෙක්කින් අම්මා කෙනෙක් හිතනවා නම් මේ ළමයා මේ බබා අම්මගේ බඩේදී. ඒ අම්මගේ බඩේදී ඒ දුව ඉන්න තැන ඉඳලා ඒ අම්මා කන බොන දේවල්, ඒ අම්මගේ ස්ට්‍රෙස් ෆැක්ටර්ස්, ඒ අම්මා ගන්න දේවල්, බෙහෙත් වර්ග ඒ දුව ලොකු වෙලා ඒ දුව බබෙක් හදන්න යන එකට බලපන්. ඒතර ඒ දුවට IVF එකක් කරන්න සමහරට වෙන්නේ ඒ දුවගේ අම්මා ඒ දුව බඩේ නිදි කරපු සමහර වැරදි දේවල් නිසා වෙන්න පුළුවන්. උදාහරණයක් අපි ඉස්සෙල්ලා ප්‍රෝග්‍රෑම් එකේ කතා කරන දායක ඩිම්බ ගැන. ඒතර අම්මා කෙනෙක් තමගේ කුසේ දුවෙක් ඉන්නකොට ගන්න සමහර බෙහෙත් නිසා, සමහර දේවල් නිසා, කරන දේවල් නිසා, තා හස්බන්ඩ් එක තරහට ගන්න දේවල් නිසා, කරන දේවල් නිසා සමහර ලාවට ඒ දුවගේ ඩිම්බ ටික ඔක්කොම මැරලා යන්න පුළුවන් අම්මගේ බඩේ. ඒතර ඒ දුව ලොකු වෙලා ඉක්දුනට පස්සේ ඒ දුව බබෙක් හදන්න ගියාම එයා එක ඩිම්බයක්වත් නැහැ. ඔන්න දායක ඩිම්බ ගන්න එක අවස්ථාව. අපි අපේ වෛද්‍ය විද්‍යාවක අපි ප්‍රිමැචුර් ඕවරියන් ෆේලියර් කියලා කියන උත්පත්තියෙන් ආපු ඩිම්බ ටික ඉවරයි කියලා. හැබැයි ඒක උනේ කතාවක්ද අම්මගේ බඩේ. ඒතර මේක ලේස්ති වීම පටන් ගන්න ඕනේ ඇත්තටම කිව්වොත් එහෙම අම්මගේ බඩේ නිද්දේ කාන්තාව. ඒක IVF එක පැත්තක තිබ්බ එකයි මම මොකද නැත්නම් කට්ටිය හිතනවානේ. ඊට පස්සේ මේ ගෑන් ළමයා ඉපදිලා ඉවර වෙලා එයාගේ පළවෙනි අවුරුදු 5ේදී එයාගේ ජීවිතය ඒ ගෑන් ළමයාගේ එයාගේ කන බොන කැම රටාව එයාට ඇතුළ වෙන විස බීජ ඒවත් එක්ක සම්පූර්ණ එයාගේ ප්‍රජනන පද්ධතිය ප්‍රෝග්‍රෑම් වෙනවා. ඊට පස්සේ අලුතෙන් පෙන්නනවා අවුරුදු 5 ඉඳලා 10 වෙනකම් කාලයේදී කාන්තාවකදී දැන් සාමාන්‍යයෙන් කාන්තාවක ඉපදෙනකොට ඩිම්බ ලක්ෂ 2ක් අරන් යනවා. සෝරි ඩිම්බ 2 මිලියන් ඩිම්බ මිලියන 2ක් විතර අරන් යනවා. අවුරුදු 10 වෙනකොට මේ ලක්ෂ 20න් ලක්ෂ 10ක් මැරෙනවා බඩ ඇතුලේදී. ඒක බැඳෙන මැරෙන්නේ ස්වභාවිකයි. හැබැයි අපි සමහර කරන දේවල් නිසා මේ ලක්ෂ 20න් ලක්ෂ දක්වා අඩු වෙලා යන්න පුළුවන්. නිසා ඒ ගෑන් ළමෙක් ලොකු වෙනකොට එයාගේ වතුර සමහර දන්න එයා අපි කියන්නේ දැන් මම නම් කියන්න බෑ සමහර අපි බොන පාන වර්ග තියෙනවනේ දැන් වතුර ඇරදා බොන දේවල් ඒ වැන් වෙන බලපෑම දැන් ළමයි පුරුදු වෙලා ඉන්නෝනේ පොඩි කාලේ නම් අම්මලා ලේසි ආටිෆිෂල් දේවල් දෙනවා ටක් ගාලා බීමෙන් ගත්තා ෂෝටිච් එක අරන් දුන්නා ගියා අවසර ලේසි ගිහලා කෑවා ඒකත් එක තව මේක තිබ්බ එකේ දාලා බිව්වා ඒ ටික දිව්වා ඒව වෙන බලපෑම IVF එක නෙමෙයි දරුවෙක් හදන මුලින් ඉඳන් හැම දෙයකටම බලපාන. එතකොට මේ දේවල් මග අරව ගන්න එක තමයි අම්මා කෙනෙක්ට කරන්න පුළුවන් ලොකුම උදව්ව දුවෙක්ට. ඒක වෙන දේවල් නෙමෙයි. ඒත් අපි නැවත දැන් ආව ප්‍රශ්නෙට මම ආවොත් IVF කියන තැනදී IVF එකට එනකොට කෙනෙක්ගේ සාමාන්‍යයෙන් දැන් ඩිම්බයක් කියන එක උපතින් ඇවිල්ලා තියෙනවා. ඒතර ඩිම්බයක ලොකු චේන්ජ් එකක් අපිට කරන්න බෑ IVF එකේදී උපතින් එන. නමුත් සමහර ස්ටඩීස් සමහර රිසර්ච් වල පෙන්නනවා මාස 3කට ඉස්සෙල්ලා හොඳ විටමින්ස් ගන්නකොට හොඳ එක්සයිස් කරනකොට වේට් එක අඩු කරගන්නකොට එතකොට එයා ගන්න මෙන්ටල් සෙටප් එක ස්ට්‍රෙස් ෆැක්ටර්ස් අඩු කරගන්න තරමට එයාගේ සක්සස් රේට් එක වැඩි වෙනවා. පුරුෂයෙක්ටත් ඕකම දැන් කාන්තාවකට වඩා අපේ පුරුෂයෙක්ට එක බලපානවා. මොකද පුරුෂයෙක්ගේ ශුක්‍රාණුක ආයුෂ අවුරුදු මේ දවස් 84යි. දවස් 84ක තිස්සේ අපි කරන දේවල් තමයි ශුක්‍රාණුට බලපාන්නේ.
පුරුෂයෙක් නිදි මරනවා නම් ගොඩක් එයා ගන්න ඇල්කොහොල්, ඒතර ස්මෝකින් නතර කරන්න පුළුවන් නම් සම්පූර්ණම, එයාගේ ස්ට්‍රෙස් ෆැක්ටර්ස් අඩු කරන්න පුළුවන් නම්, එයා එක්සර්සයිස් කරනවා නම්, එයා සමබල ආහාර වේලක් ගන්නවා නම්, එයා අදාළ හොඳ විටමින් සෙට් එක එයා ගන්නවා නම් හරියටම ඕන. අන්න අර මාස 3 ඇතුළත එයාට මේ ශුක්‍රාණුවේ ඉම්ප්‍රූව්මන්ට් එකක් කරගන්න පුළුවන්. එතකොට කෙනෙක් IVF එකට ඉස්සෙල්ලා හිතනවා නම් මම කොච්චර කාලයකට ඉස්සෙල්ලාද මේව කරන්න ඕනි කියලා මාස 3ක් ඇති. හැබැයි දැන් ලෝකේ ඊට වඩා යහට ගිහිල්ලා තියෙනවා. මොකද දැන් IVF එක කියන එකේදී අපි IVF කරන්නේ කොටස් දෙකකින්. කියන්නේ කලලය හදන්නේ එක මාසෙක, බබා තැම්පත් කරන්නේ තව මාසෙක. එතකොට එයාට එක කලල හදන්න කාලේ එයා ගැන හිතන්න ඕන ඩිම්බ ගැන විතරයි. එයා ගර්භාෂය ගැන හිතන්න ඕනේ නැහැ. උදාහරණයක් වොත් මේ මාසේ කල්ල ටික හදන කෙනාට තව අවුරුද්දකින් බබා තැම්පත් කරන්න පුළුවන්. ඒතර එයාට අවුරුද්දක් තියෙනවා ගර්භාෂයට හදාගන්න. එතකොට දැන් සමහර ලාවට තියෙන අපිට යන්න වෙනවා ක්වික් ස්ටෙප්ස්. ඒ කියන්නේ මේ පේෂන්ට් එනවා සති 2යි තියෙන්නේ එයා රට යන්නත් ඕන. කාලයක් නෑ. ඒතරක වයස. ඒ වෙලාවට අපි කරන්නේ ටක් ගාලේ ඩිම්බ ටික අපි අරගෙන කල්ල ටික හදනවා. කල්ල ටික හදලා බබාව ලොකල් බව ෆ්‍රීස් කරලා අරන් තියෙනවා. ආයෙ තැම්පත් කරන්නේ. බබාට ෆ්‍රීසර් එකේ සෙල්සියස් ඍණ 196 උෂ්ණත්වයේ බබා ඉන්නවා. අනිත් පැත්තෙන් ඊට පස්සේ අපේ කාලේ තියෙන අපි ගර්භාෂය හදන්න මාස 2ක්ද 3ක්ද 4ක්ද දාලා අපිට ගර්භාෂය හදන්න පුළුවන්. ඒක දැන් අලුත් තියෙන concept එක අලුතෙන් යන ටෙක්නික් එක IVF එකේ මෙහෙම කාලයක මෙච්චර මෙහෙම කාලයකට ඉස්සෙල්ලා අපි මේව කරන්න ඕනේ කියලා එකක් නැහැ. දැන් ඉස්සර තිබ්බ ෆ්‍රෙෂ් සයිකල් ට්‍රාන්ස්. ඒතර ඩිම්බ ගන්න සයිකල් එකේම අපි තැම්පත් කරා. ඒතර මාස 3 දැන් එහෙම නැහැ. ඩිම්බ වල ක්වොලිටි එක වෙනම තියෙන්නේ, ගර්භාෂය වෙනම හදා. ඒතර ඩිම්බ ක්වොලිටි එක ලොකුට අපිට වෙනස් කරන්න බෑ. නමුත් ශුක්‍රාණු yes මාස 3කින් ශුක්‍රාණු ක්වොලිටි එක හස්බන්ඩ් කෙනෙක්ට වැඩි කරගන්න පුළුවන්. ඒතර කෙනෙක් හිතනවා නම් මම මේ දෙන ශුක්‍රාණු ඉතා හොඳම මට්ටමට ගන්න ඕනේ කියලා. අන්න අර මං කිව්වේ මම මේවා කිව්වට ඔක කරන්නේ නැහැ කවුරුත්. සා කරන්නත් බෑ. ලේසිත් නෑ. ඉතින් සමහරලාට ඒගොල්ලන් ස්ට්‍රෙස් වර්කින් ස්ට්‍රෙස්. තැලකම් වැඩ. ඊට පස්සේ යාළුවෝ ටික සෙට් වෙනවා. ඔය වගේ ප්‍රශ්න ටික තියෙනවානේ. ඒවත් එක අපිට කියන්න පුළුවන් කරන්න කියලා. නමුත් ඒක කරන්න ගියාම හරි අමාරුයි. මේ තියෙන ජීවන රටාවේ සමහරලා අපි කිව්වා. ඉතින් කියනවා ડોක්ටර් ජොබ් එක නවත්තන්න බෑනේ කියලා කියනවා. yes ඒක. but යම් උත්සාහයක් ගන්න ඕනේ. යම් උත්සාහයක් අපි ගන්න ඕනේ. ඒකට ඒක නිසා IVF එකට ඉස්සෙල්ලා මේ කාලය කියලා කොහෙවත් නැහැ. but මාස 3ක් උපරිම ඇති කෙනෙක්ට IVF එකට ඉස්සෙල්ලා එයාගේ ඔප්ටිමයිස් කරගන්න. ඒ සිස්ටම් එක උපරිමයට අරගෙන ඉවර වෙලා මේ IVF එකේ සක්සස් එක තව 100ක් හරි වැඩි කරගන්න. 100ක් වැඩි කරගත්තත් කමක් නැහැ. පොඩ්ඩක් මහන්සි වෙලා. ඒ කාලය ඇතුළත ව්‍යායාම කරලා, මෙඩිටේෂන් කරලා, හරි මයික්‍රෝ නියුට්‍රිෂන්ස් ටික හරියට අරගෙන බැලන්ස් ඩයට් එකක් අරගෙන ඊට පස්සේ විශේෂයෙන්ම ඔය අන්තිම මාස 3 IVF රිලේෂන් මම පර්සනලි කැමති ඔන්න ඔය මාස 3 එයා ආගමික දේවල් වලට වැඩිපුර යොමු වෙනවා. මොකද හේතුව මේකේ මම සහ දැන්ට වෛද්‍ය විද්‍යාවෙන් කරන්නේ මොකද අපි කලලයක් අරන් ගිහිල්ලා මේක තැම්පත් කරනවා. මේක මම දන්නේ ඕන ආගමක ගත්තාම හැම ආගමෙම හැම ආගමෙම මේක හිතක් කියලා එක අපි සරල වෙන විඥාන ලොකු වචන අයින් කරමු. හිතක් කියලා එකක් මේකට ඇතුල් වෙන්න එපා. මොකක් ඕන ආගමක විශ්වාස කරනවා අපි මේ බුද්ධ ආගම ගැන නෙවෙයි. ඒතර මෙන්න මේ හිත ඇතුල් වීමේ ක්‍රියාවලිය අපේ අතේ නැහැ. ඔන්න ඔය ක්‍රියාවලිය වෙනුවෙන් එයා පොඩ්ඩක් මහන්සි වෙන්න ඕනේ. එයාගේ mental spiritual පැත්ත හදාගෙන එයාගේ මොකක් හරි කර්ම ශක්තියක් ඉඳන්නේ මොකක් හරි අතීතයේ හේතුවක් නිසානේ මේකේ පරක්කු වෙන්නේ. ඒතර මේ යාට අදාළ කෙනාව ගෙන්න ගන්න. අදාළ පුද්ගලයා යාට ගෙන්න ගන්න. ඒතර එන්නේ ඒ සම්බන්ධව එන්නේ මාස 3 අර මං කිව්වාගේ අර ෆිසිකල් පැත්ත හදා ගන්නවා වගේම ඒ ස්පිරිචුවල් පැත්ත යාගේ හදා ගන්න තරමන අන්තිම මාස 3ේදී යාට පුළුවන් මේකේ සක්සස් රේට් එක වැඩි කරගන්න. ඒක නිසා කෙනෙක් හිතන්න එපා මේ වෛද්‍යවරයෙක් විතර ගිහලා විටමින් ටික බිව්වා කියලා බබෙක් හැදුවයි කියලා. විටමින් ටිකට වඩා මම දකින දේ තමයි මම අර හැමතිස්සම කියන්නේ නැහැ මගේ එන පේෂන්ට් මම කියන රුවන්වැලි සෑයට ගිහිල්ලා ඉවරලා වැඳලා හැමදාම සිල් අරගෙන ඒව කරන්නේ. මොකද ඒවෙන් මම දකිනවා මේ බෙහෙත් වලට වඩා දෙයක් ඒවෙන් ඇති වෙනවා කියලා මගේ එක්ස්පීරියන්ස් එකෙන්. ඒවා ඉතින් රිසර්ච් වලින් ඔප්පු කරන්න බෑ. නමුත් අපේ එක්ස්පීරියන්ස් එකෙන් දන්නවා මේ දේවල් අපිට සිද්ධ වෙනවා. ඒ නිසා කෙනෙක් හිතනවා නම් මම IVF එකට ඉස්සෙල්ලා ලේස්ති වෙන්නේ yes. අර ඔක්කොම කරන්න මේ හොඳ කෑම ගන්න එක්සර්සයිස් කරන්න. ඊට අමතරව ස්පිරිචුවල් පැත්ත යාගේ අපි කියමු මොකක් කරේ එක සිල්පදයක් රකින්න. මොකක් එක වැරද්දක් නොකර වැරද්දක් කර ඉන්න කෙනෙක් ඉන්නවනේ ඒ වැරද්ද නොකර. මොකද අපේ මේ වැරද්ද මම නොකරන එකෙන් මට මෙහෙම දෙයක් ලැබේවා කියලා අර ප්‍රාර්ථනා කරනවා. එකයි කරන්න ඕනේ. එක දෙයක්. ඒ මාස 3 තරහ ගන්න නැතුව ඉන්න මහත්යත් එක්ක. සරල දෙයක්. ඒ මාස 3 නෝනට මොකුත් වචනයක් නොකිය ඉන්නවා මාස 3. ඒ හරි සරලයි. ඒක තුලින් මගේ මේක ඉෂ්ට. එහෙම වෙච්ච දේවල් තියෙනවා.
ඒ අපේ පේෂන්ලා අපිට ඇවිල්ලා කියලා තියෙනවා. එහෙම දේවල් තියෙනවා. මේක වෛද්‍ය විද්‍යාවම නෑ. අර තියෙන්නේ මොකද්ද? හෙදකමයි ඔක්කොම එකතු වෙන්න සිස්ටම් එක. ඒක බෙහෙත්ම වගේ නෙවෙයි. මේක අනිත් ලෙඩ වගේත් නෙවෙයි. මේක අපිට ඇහැට නොපෙනෙන ස්පිරිචුවල් ලෝකයක් එක්ක අපිට ඇහැට නොපෙනෙන සෙටප් එකක් එක්ක ආත්ම කෝටි ගාණක් එක්ක සම්බන්ධයක් තමයි මෙතනදී අපි ඇති කරන්නේ. නැතුව මේක ආවර heart attack එකේ වගේ බේත ගැව්වා බ්ලොක් එක ගියා උන්ට බේත් ගත්තා ලෙඩේ හොයාගත්ත කතාව නෙවෙයි. එහා ගිය දෙයක් මේක ආත්මයක් එක්ක සම්බන්ධයක්. ඒතර එයා IVF එකට ඉස්සෙල්ලා ලේස්ති වෙන්න ඕනේ ආත්ම ගානක ඉඳලා. මම ඇහුවොත් මම එහෙමයි කියන්නේ. අඩුම මාස 3ක් තමයි එයාගේ ටයිම් පීරියඩ් එක කරන්න ඕනේ. දැන් වෛද්‍යතුමා කිව්වා වගේ අර නොපෙනෙන බලවේග වලටත් ගොඩක් දේවල් කරන්න පුළුවන් කියන එක නේද? නොපෙනෙන බලවේග නෙමෙයි. ඔතන වරදවා මේව ගන්න එපා. නොපෙනෙන බලවේග කිව්වම වෙන වෙන දේවල් වලට කට්ටිය යොමු වෙන්න පුළුවන්. ඒත් මේක කාටවත් කරන්න පුළුවන් එකක් නේ. නූලක් දාලා අර මන්ත්‍රයක් දාලා ඒ නොපෙනෙන බලවේග අර මේක සූර්යයක් දාලා එහෙම එකක් මම කිව්වේ නෑ. මේක මම කිව්වේ අපේ ආධ්‍යාත්මිකව සරලව අපි ස්පිරිචුවලි කෙනෙක් එයා හොඳට ඉන්නවා නම් මේක අපේ ඇඟේ ඔකේ තියෙන ভাইබ්‍රේෂන් සිස්ටම් එක. මේක මේ මුල් ලෝකෙම මේ අපිට තේරෙන ভাইබ්‍රේෂන් එකක ඉන්නවා. චුට්ටක් මම පස්සේ අපි වෙනම ප්‍රෝග්‍රෑම් එකක් කරමු human mind and vibration. අපි මේ ඔක්කොම මේ දකින ඔක්කොම ভাইබ්‍රේෂන්. ආත්මයක් කියලා අපිට ඇතුල් වෙනවා කියන්නේ මේ ভাইබ්‍රේෂන් එක පොඩි චේන්ජ් එකක් වෙන්නේ. මෙන්න මේ ভাইබ්‍රේෂන් සිස්ටම් එක චේන්ජ් කරගන්න එක ගැන තමයි මම මේ කතා කරන්නේ. සරලව කිව්වොත් යම් හේතු අපි සරලකොත් මීට ආත්ම 5කට ඉස්සෙල්ලා කෙනෙක් ඇබෝෂන් එකක් කරනවා. ආත්ම 5කට ඉස්සෙල්ලා. අපි කිව්වා 100ක් කියන්නේ. හැබැයි ඒකේ මොකක් හරි මේ මිනිස්සයාට ඒකේ ඵලයක් දෙන්න එපා. ඒතර ඒකේ ඵලය මොකද? ආයි ළමෙක් හම්බෙන්නේ නැතිව සබා ධර්මය දෙනවා පොඩි ටාගට් එකක්. ළමෙක් නැතිව ඒකේ දුක පෙන්නනවා යාට. එයා කරපු වැරද්දට යාට දෙන්න එපා මොකක් හරි. එයා කරපු වැරද්දට ළමයා කියන එක්කෙනාගේ එයාට කොච්චර ළමයා කෙනෙක් කෙනා කොච්චර වැදගත්ද කියන එක. ඒතර ළමෙක් නැති වෙනව සෆර් කරනකොට එයාට තේරෙනවා මං ජීවිතේ ආයි ඇබෝෂන් එක කරන්නේ නැහැ. එහෙම දැන් අයිලා කියන ડોක්ටර් බාන්න හැමතැනම මේ කට්ටිය ළමයි නැති කරගන්න අපිට ළමයි නැහැ. අය දැන් මොකටද ඒ කියන්නේ මොකද? එයා අතීතේ කරපු එකක් එයා මේ සබා ධර්මයේ හරි වටිනාකම දෙන්න. අපි දන්නේ සබා ධර්මයක් කොයි වෙලාවෙ තීරණය කළ ඉවර කරයිද දන්නේ නැහැ. එයාගේ වටිනාකම එයාට තේරෙනවා කියලා. එතකන් එයාට ඒක ආත්ම 100ද 200ද දන්නේ. ඒතර අතීතේ කරපු මේ ප්‍රශ්නයක් නෙමෙයි අපි මේ කතා කරන්නේද. ඒතර ඒකට කරන්න පුළුවන් දේ තමයි අපිට ස්කිප් කරන්න පුළුවන් කරන්නේ. නැති කරන්න බෑ. අපිට කර්ම නැති. හැබැයි මේ තියෙන ප්‍රශ්නය වෙන ආත්මයකට දාලා වෙන ආත්මික තියෙනක මෙතෙන්ට ගන්න පුළුවන් අපි හරි පරිසරයේ හැදුවා. අපි හරි අපි හරි ග්‍රවුන්ඩ් එක හැදුවාම වැරදි ග්‍රවුන්ඩ් එක හරි බීජය පැල කරන්න පුළුවන් ග්‍රවුන්ඩ්. ඒතර ග්‍රවුන්ඩ් එක වෙනස් කරන එක තමයි මේ කරන්නේ. අපි ගාව තියෙන වැරදි ග්‍රවුන්ඩ් එක. ඒ ග්‍රවුන්ඩ් එකේ මේ බීජය පැලවෙන්නේ නැහැ. හැබැයි මෙයා මේ ග්‍රවුන්ඩ් එක හැදුවාම අතීතේ මේක රැකගෙන මේ ග්‍රවුන්ඩ් එක අතීතේ අනාගතේ නෑ. ඒක වෙන කවදාද අපි දැන් මේක මේ ඉන්න ටික කොහොමද මේක හදාගන්නේ? ඒතර ඒ වගේ ඉන්න තැන වෙනස් කරන්න පුළුවන්. අපි ස්කිප් කරන්න පුළුවන් සිස්ටම් එකේ කර්ම. අපිට එකපාරටම ඔක්කොම නැති කරලා දාන්න. අන්න ඒකට තමයි මම කිව්වේ අර මේ මාස 3ක ඉඳලා මේ සිස්ටම් එක මේ හදාගන්න කියලා වෙලා. මොකද මේක සම්පූර්ණ ස්පිරිචුවල් සිස්ටම් එකේ යන එක. මේක අපි කොච්චර කිව්වත් කොයි රටේ අපි ගිහිල්ලා දැකලා තියෙනවා. ඒ අපි ෆොරින් කන්ට්‍රීස් වල ගොඩක් ඒ ෆොරිනර්ස් වලට ඒක හරියන කට්ටිය ගත්තාම ඒගොල්ලෝ අපේ ලංකාවට වඩා සෑහෙන ආධ්‍යාත්මිකව ඉස්සරහින් ඉන්නේ. සරලව කිව්වොත් මේගොල්ලෝ අපි හිතන අපේ කට්ටිය පන්සල් ගියාට කෝලියට ගියාට ආයි ගෙදර ඇවිල්ලා ගියා එතන කතන්දර එතන ඉවර වෙනවා. නමුත් මේ මිනිස්සු ගෙදර ඇවිල්ලා ඒ මට්ටමට ඉන්න ඒ මයින්ඩ් සෙටප් එක තියාගන්න. ඒත් මේකේ කරන්න තියෙන්නේ මේ අපේ මේ ভাইබ්‍රේෂන් සිස්ටම් එක හදන්න. මොකද අපිට ගැළපෙන ভাইබ්‍රේෂන් එකක්ම තමයි ආයේ මෙතනින් ඇවිල්ලා සෙට් වෙන්නේ. ඒක නිසා ඒ සිස්ටම් එක හදාගන්න එක නැතු මම මේ නොපෙන්න බලවේග පස්සේ අරව මේව කරන්න කිව්වේ නෑ නේද කියලා සිස්ටම් එක. ඔව් වෛද්‍යතුමනි ඔබට ගොඩක් ස්තුතියි. ඔබ හරි ලස්සනට ඒක හරිම විදිහට පැහැදිලි කරා. මම හිතන්නේ ඒ වගේ ප්‍රශ්න ගැටලු තියෙන අම්මලා තාත්තලාට මම හිතන්නේ හොඳ උත්තරයක් ලැබුණා කියලා. ඒ වගේම තමයි විශ් ෆර්ටිලිටි හොස්පිටල් ඩොක්ටර් හෙලරුවන් YouTube channel එකත් එක්ක ඔබ මෙච්චර වෙලා රැඳී හිටියා. අපේ channel එක subscribe කරන්න, ඔබේ ප්‍රශ්න ගැටලු අපිට යොමු කරන්න. නැවත ලස්සන සුන්දර දවසක මේ ප්‍රශ්නත් අරගෙන මම එනවා. එතෙක් ඔබට ආයුබෝවන්. හැමදේම අලුත් වෙලා වෙනස් වෙලා. මදසරු නිසරු දරුපල ප්‍රමාද මව්පියවරුන්ට විතරක් නෙමේ. කිරිසීනේ පතන සියලු දෙනාට. විශ් ෆර්ටිලිටි හොස්පිටල් ඩොක්ටර් හෙලරුවන් YouTube channel එක ජීවිතයට ලං කරගන්න. දැන්ම subscribe කරන්න.